Tama. Tama si Dio, ¿quién trabaja en la mamá? Mierda. ¿Ah? Mierda. සතියකට වැඩි සතියකට වැඩි වහිනවා මේ විදියමයි මේ පාරවල් කොහොම යනවද මන් දන්නේ ගංගාවගේ ඔක්කොම මේ පාරවල් ගඟවල් වගේ නේ මේ සම්පූර්ණ වතුර උඩ ඉඳලා එනවා නේ තුමා Back malu di kakak lagi nih kohe di ane, eh? Wahina apa tuh tadi? Ouni. Wahina? Ouni. Aree, apa itu yang ada tuh set apa Itali ini hemam lagi upandi ini nih tikar lagi nih tamai nih biaya di salah ke ini bolu nih hamad ya apa paritya karena nih duskar gamma itu aave. Oh. Nih kocer kali gitu lah wahina? Deng satu deh kak gitu lah Sadi dekat keno, hari, mege kawat dam mahadale di, aurutunak keno, ara piti pasi tiin toilet teke de, toilet teke kata dagan e widiak ne, Ekat itu meda asal berada kerja nih, bah. Bah. Nih, sekolah itu, ikan sal di truk ya rupiah harga hati nada. Truk ya kita? Oh. Truk ya keng jalan nih? Oh, meten itu pi, arakam nih sekolah kita yang truk ya ke, paling itu meda kaya nih, bah. Bah, bah. Dora ini? Bah, di liam mama dengan awi magemi ulu ke aku mau dengan deguna una me me pahari abil lah. Oh, mana? Ulu ke kara kaya nih, mana? Fanyan bayi di me warsa dasar tuh koma otyan bayi no. Oh. Hindah me, jin ekenata dedaha gani. Oh. Denata me har dah keno trakke kerian. Trakke keng. Oh. Atara me mehde ki gua pasi bohu dina agi ni kang hit me me na puluan trakke keng thamai tamat me gamma na wala duskar gamma na wala minisu iskole te ane ne. Oh. Pole te chan ne trakke keng. Oh, polta chan thake ke netam phaiyano polta nang ide. Meten da apri chekata gihilla. Oh. Eten gam bas ke yano. Bas ke yano. Moko siddale baga gena. Mata hatiya hadila dibbe. Hatiya hadila. Oh. Ha. Den hondai. No wehed diwa den hondai tika. Ya wesse temena kota. Oh. Nere wathure he manna yani thiy apita dihe wadanna channo ne me. Pillata. Pillata. Dan daru dene sekolah gila. Sekolah gila. Ami ke dalam ke keder? Oh. Buluan dah terus ya. Enak. Ha. Mereka keder? Oh. Gaya dah nak urut. Eh mungkin ini me. Pada daru perih-perih ya, hambo nasa. Hambo nara pasi tinggal me. Apalnya mati kahbu kayak gitu ya, ega khadaagin metu ega tuh bodi-bodi ada lah hambo na, ega tinggal bagia toilet toilet khair lah, atau na apitam me ega tinggal hari gini nih, itu pasti apie he mama apie gedra gini askare. Ah itu tinggal sehari orang mau kayak matari me ya kan, biasa nguna mahaluk ganan nang hambo nes. Merah ham itu kyu aja me ega me, merah ham itu hari lo balal gini. Eh mukut tamu lah ya itu sih. Mukut mana? Oh. Mereka temen apa dama? Nee, him temen ni nana ya. Depan tuh pada kau kita temen ni, hantar mana temen ni? Me kohe tadi dah kan ya? Nida kan ya, tuh tuh meti ada. Ah, meti ada meti ada kan? Atu le kau dini? Atu le, nee daru dini, katih inno ini. Inno? Oh. Ha.
මේ විදිහට තමයි ජීවත් වෙන්නේ නේ. ඔව්. පුදුමාකාර ජීවිතනේ. කියලා නෑ සර්. ඈ සතුටින් හැබැයි ඉන්නෝනේ hina වෙවි. දුකක් නෑ නේ. ඉද මොන කරන්නේ සයිද ළමයි වෙනුවෙන් ඉන්නපයි. ළමයි වෙනුවෙන් ජීවත් වෙනවා. ද ලයිට් අරගෙන තියෙන. ලයිට් දුන්නේ වැරින් කරාට. අර මේ සමුද්‍රය හරහා පොමයක් මේ ඒකට මේ වුණා ඊට පස්සේ ඒක ආයෙත් එහෙම නතර වුණා. ඔය වැරින් ඒ සේරම ගෙනාව ඉතින් වැරින් එහෙම කළා ඒක තියෙන්නේ. පුදුම දුෂ්කර ජීවිතනේ. ඔව් ඉතින්. ඈ? ද මහත්තයාද වැඩට ගිහිල්ලා? අද නම් වැඩ ගන්න බෑ සර්. කොහොම? ඒ ඉතින් මේ වහිනවනේ. ආ ගෙදර දින්නේ. ඔව්. හා. වැඩ කරන්න බෑ මේ දැන් සතිය දිස්සින් ඉඳලා වැඩ නෑ ඒ ගස්වල යන්නේ. හ්ම්. ওই ගස්වල ගිහලා පුවක් පොල් ඒව කඩනවා. ඒ මේ ඉතින් දැන් මේ සතිය එකමාර දිස්සින් ඉඳලා වැඩ නෑ සර්. හ්ම්. වහින් නිසා වැඩ කරගන්න බෑ ඉතින්. හ්ම්. මොන කරන්නේ ඉතින් මේ ওই ඉතින් සමුද්‍ර බැංකුවෙන් මං පෙරීද ගිහින් රුපියල් 8000ක් විතර අරන් ආවා. හ්ම් ඒකෙන් ඉතින් ඔය ළමයි ඉස්කෝලේ යන්න ඒ අඩුපාඩු ඉතින් මේව කර ගන්නවා. පොඩි දරුවෙක් ඉන්නවා මේ එයාට අවුරුදු 8ක් වෙනවා. එතන හතිය එයාට. ඉතින් බෙහෙත් එහෙම ගේනවා සතියකට දවස් දවසක් වගේ බෙහෙත් හතියකට එකම මේ වගේ වර්ෂා වෙන කොහොමවත් මේ අර ඉතින් බෙහෙත් වලට තමයි මේ සල්ලි මේ වෙන්නේ. වැඩි ප්‍රමාණයක්. ඔව් වැඩි ප්‍රමාණයක් බෙහෙත් වලට තමයි. හතිය වැඩුණා ආන්ද පානිය හරි මේ මාතර හරි මේ යවනවා ඉතින් හීකොඩ එක්කන් ගියා. මට දැනුත් තේරෙනවා අම්මට හතිය කියලා නේ. ඔව් මටත් හතිය තියෙනවා. ඔව් අපිටත් සෙම එහෙම තියෙනවා. දැන් මේ වගේ ඇස්සේ තිබිලා මම මේ බැලුවේ හරිම ඔලුව කැක්කුමක් වෙනවත් නේද මේ පාරවල් වල එන්නම බෑ නේ. එන්නම් බෑ සර් වහිනකොට කොහොමවත් තින්න බෑ. කොහොමවත් තින්න බෑ ඉතාලම මාරුවෙන් ආවේ. ඒකනො. නමුත් අපිට පැවරිච්ච වගකීමක් තියෙනවා අපි ඉෂ්ට කරනවා ඒක තමයි අපේ වැඩේ. ඉතින් හරි අපි අම්මර අපි ඕස්ට්‍රේලියාවෙන් අම්ම කෙනෙක් අපිට කාර්යාලයටම ගෙනල්ලා දුන්න ඇඳුම් ටිකක් ඉතින් අද දවසේ අපි අරගෙන ආවා අම්මා පොඩ්ඩක් බලලා අම්මගේ දරුවන්ට ඒ අවශ්‍ය දේවල් තියෙනම් ගන්න ඈ එන්නකෝ අපද අපි ඇවිත් බලලා යනවා යනවා වසන්ත මහත්තයා ඔව් ආහ් මේ ගියසරි ගියමාසේ ඔ ගියමාසේ විතර ආවා ආවා ආහ් ඉතින් වසන්ත මහත්තයා මේ වසමේ සංවර්ධනධාරී මහත්තයා එතුමා උත්සාහ කරන්නේ අපිටත් කතා කරලා මොනව හරි තියෙනවද මොකක් හරි මේ මිනිසුන්ට උපකාරයක් කරන්න කියන අපේක්ෂාව තමයි එතුමාගේ තියෙන්නේ. එතුමා ඇත්තටම කිව්වේ මේ අයටත් මොනව හරි උදව්වක් පුළුවන් නම් කරන්න කියන කාරණේ මත තමයි. අර මේ සර් නෑ අර පස්කොඩින් අර මේ දැන් මේ ජීවිත මොනවයි අස්සස්මත් මේ හපියදා එනකොට හිටියේ නෑ දරු ඒත් ලෙඩ වෙලා ස්පිතාලේ අරන් ගිහිල්ලා හිටියේ ඒ මේ හෙඩ්වස් එකවත් හදාගන්න බැරි වුණා අස්සස්මත් නෑ ඒක සමෘද්ධියක් නෑද ඔව් සමෘද්ධියක් දැන් නෑ නෑ ආ ලොකු ගැටලුවක් ඒකත් නේද අම්මා ඔව් ඒ කියන්නේ මේ වගේ නිවස් වලට ඇත්තටම අනිවාර්යෙන් ලැබිය යුතුයිනේ ඔව් ඉතින් අස්සස්මත් නෑ ඒ සමෘද්ධියෙන් දැන් සල්ලි වෙටින්නේ නෑ ආයි එහෙමයි නේ ඔව් හරි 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 දැන් නැතිවට අපෝ දාන්න තියෙනවා ඔව් අභියාචනා තියෙනවා ආයි නැවත දාන්න එන්නකෝ අම්මා මේ රෙදි ටික තෝරගෙන ඉන්නකෝ ඇති ධම්මට ඒක ඇති සර් හා ජීවිතේට ඔය හම්බෙන්න ඕස්ට්‍රේලියාව ඉදලා අපේ නෝන කෙනෙක් ගෙනල් දුන්නේ ඉතින් මට හරි සතුටුයි එහෙ දේවල් මේ අහිංසක මිනිසුන්ට අලුත්ම දේවල් ලබා දෙන්නට හැකි වෙච්ච ඈ ගොඩක් පිං ආ නැත්තම් ජීවිතේට අම්මා මේ වගේ රෙද්දන්නම් ගන්න ඔව් හම්බෙන්නේ නැහැ ඈ බල්ලා ගමුකම් දැන් එන සතුරුයිනේ සතුරුයි සර් ඈ ආ එච්චර තමයි ওই මූණේ hinaවල් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ අපි මේ පැය ගානක් තිස්සේම මේ එනවා උදේ ඉඳලා එතරම් මේ මේ ඇවිල්ලා ඔබේ සතුටට මේ සතුට තමයි අපි බලාපොරොත්තු වෙන්නේ ටීවී දකුණු මාධ්‍යයතන විදිහට අපිත් එක්ක බැඳිච්ච මහා හදවත් තියෙන මිනිසුන්ගේ ප්‍රාර්ථනාව එච්චරයි අදාළම කට්ටියට අදාළම දේ ලැබුණයි කියලා නේද? ඔව් සර්. නැත්තම් ඇත්තටම ලැබෙන්නේ තියෙන මිනිසුන්ටම නේද අම්මා? ඔව් දැන් අර ඇක්සස් මොනවද සාමාන්‍යයෙන් කියලා කට්ටියට තමයි මේලා තිය අපි හිටියේ නැන්නේ සර් එදා. හ්ම්. මේ ඒක ඉතින් නැති වුණා ඉතින් අපිට. ඔව්. නැති වුණා කියන අය නැවත අභියාචනා දාලා බලන්න පුළුවා.
මේ හරි එහෙනම් අම්මා එහෙනම් බොහොම ස්තුතියි අපි බලමු තවත් දවසක ඈ සිද්ධ වෙනවා සර් වැඩේට ඉතින් සිද්ධ වෙනවා මේ වගේ උදව් කරලා තියනවද කට්ටිය ඇවිල්ලා නෑ නෑ කවදාවත් නෑ මේ ලැබිච්ච පළවෙනි අවස්ථාවද අම්මා ආ එහෙමද අපි බලමුකෝ ඉස්සරහට පුළුවන් දේවල් තියනනම් අපි ඈ උදව් කරන්න ඈ හොඳයි හොඳයි එහෙනම් බොහොම ස්තුතියි අම්මා එහෙනම් මේ වගේ පාරවල් වල නම් බුදු අම්මේ එන්න වාසනාවක් කියලා තමයි මට නම් හිතෙන්නේ. අපොච්චි. මම බැලුවේ මිනිස්සු කොහොම මේ පාරවල් වල යනවද කියලා. මෙන්න. Thank you. හද මේකත් යනවා. අපි මේ ටීවී දකුණු මාධ්‍ය ආයතනයෙන් අපේ ප්‍රේක්ෂකවගේ උපන්දිනයකට තමයි මම මේ වියලි සලාක ලබා දීමේ කටයුතු කරන්නේ. ඉතින් ගෙදර කොහෙද අම්මගේ? උඩනේ යම් බලන්නේ. ආර් බෑග් එකක් ගේ නැදුම් ටික. මේ දවස් ටිකේම වැස්සනේ. ආ ඒකනේ. මේ පැත්තෙන් නගින්න බැහැ මිස්සා. ලිස්සන ඕනේ. ආ කොහෙන්ද යන්නේ ඉතින්? අපි යන්නේ නැන් මෙතන. හා මේකත් එහෙම තමයි ඉතින් ඒකෙත් වෙනසක් නැහැ. මේකේ දම්ම ඉන්නේ ජීවත් වෙන්නේ. ඕ මේ නේ. හා එන්න තමයි. මේක තමයි දිව්‍ය ලෝකේනේ. ඈ දරුවෝ කී දෙනෙක් ඉන්නවද? මෙහෙ විතරයි. ආ එක්කෙනා විතරයි. එන්න. ඔය අපේ ඕස්ට්‍රේලියාවේ ඉන්න ඕන කෙනෙක් තමයි අපේ කාර්යාලයටම ගෙනත් දුන්නේ මේ ඇඳුම් දුප්පත් අයට දෙන්න කියලා. අලුත්ම ඒවා මේ බලලම්ම ගන්න මේ. බලන්නකො. හොඳයි. හරි. ඉන්නකො මම තව දේවල් ටිකක් දෙන්න. තව ඉන්නෝනේ අපි වගේ දුප්පත් අය නේද? එයාටත් දෙන්න එපා නේ. හරි. එහෙනම් ওই ටික අම්ම ගන්න අපි තවත් දැන් තව ටිකක් තියෙනවා අපි ඔෆිස් එකේ මේ මේ දුරත් එක තමයි මේ මහා රෙදි ගොඩක් සාමාන්‍ය ප්‍රමාණයක් අරගෙන ආවා මම බස් එකේ ආවෙත් අත පැය දෙකකට වැඩි යනවා ඊට පස්සේ මේකේ බීල් එකක් අරගෙන ඕ මේ පාරවල් වල නම් අම්මා එන එක නම් සංසාරේ එපා වෙන එක ජීවත් ඈ මං කියන්නේ වීල් එකකින් වච්චන්න බෑනේ ඔව් සහ ඉතින් පාරවල් හැමදැන හැම පාරම එක වගේ ඔ කොයින්වත් මේ ගමට එන්න බෑ හොඳ පාරක් නෑ හොඳ පාරක් කියලා නැහැ ඉතින් සියල්ලම ලොකුම පබලන් වෙලා තියෙන කොහොමත්ම යන්න බෑ නැහැ ඔව් හරිම කනගාටුයි ඉතින් මේ පාරවල් ගැන බලද්දි නා එහෙනම් හොඳයි අම්මා අපි ගිහින් එන්න ගොඩක් ස්තුතියි හොඳයි අම්මා හොඳයි හොඳයි එහෙනම් අපේ මේ ඉතාලියේ ඉන්න අපේ අම්මා හේම අම්මා හැමදාම ටීවී දකුණු මාධ්‍ය ආයතනයත් එක්ක බොහොම සම්බන්ධයි එතුමියගේ 65 වෙනි උපන්දිනයේ නිමිති කරගෙන තමයි අපි මේ ගනේ තවත් ඉතින් දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා එතුමියට. ඔව් මේ වගේ තව තව උතුම් කටයුතු කරගන්න. කටයුතු කරගන්න හැකි වේවායි කියලා. හොඳයි හොඳයි. හොඳයි අම්මා එහෙනම් බොහොම ස්තුතියි.